2026 මංජුල මෝටර්ස් ආයතනය මගින් සංවිධානය කරන සුහද කාර්මික හමුවේ වැඩියෙන්ම භාණ්ඩ මිලදීගෙන තෙවන ස්ථානය හිමි කරගන්නේ කරපිංච ප්‍රදේශයේ තමන්ගේ ආයතනය පවත්වාගෙන යමින් අපත් සමග ගනුදෙනු කරන රාජිත මෝටර්ස් ආයතනයේ ප්‍රධානී තුමනි, ඔබ සහ ඔබගේ කාර්ය මණ්ඩලය තමයි තෙවන ස්ථානය හිමි කරගන්නේ මේ 2026 මංජුල මෝටර්ස් ආයතනය මගින් සංවිධානය කරන කාර්මික හමුවේ වැඩිම අමතර කොටස් මිලදීගත් පුද්ගලයා වශයෙන්. ඉතින් ආරාධනා කරනවා ඉදිරියට පැමිණ ඔබගේ ත්‍යාගය ලබා ගන්නට. ඉතින් දෙවන ස්ථානය සඳහා රුපියල් 20000ක මුදලක් සූදානම් කර තිබෙනවා මංජුල මෝටර්ස් ආයතනය මගින්. ඉතින් ඔබගේ අත්පොළසන් නාදය බලාපොරොත්තු වෙනවා. මං දැන් ඔබ වෙනුවෙන් තමයි මෙවැනි වැඩසටහනක් පවත්වන්නේ. කවුරුත් හොඳින් අඳුරන මාහිම්ගොඩ මෝටර්ස් අධිපතිතුමනි, ඔබ සහ ඔබගේ කාර්ය මණ්ඩලය තමයි 2026 වසරේ මේ මංජුල මෝටර්ස් සුහද කාර්මික හමුවේ අපි ලබා දෙන මේ ත්‍යාගවලින් දෙවන ස්ථානය හිමි කරගන්නේ ඔබයි. ආරාධනා කරනවා අපගේ ආදරණීය ප්‍රධානී මංජුල මෝටර්ස් අධිපතිතුමන්ගේ සුරතින් ඔබට හිමි ත්‍යාගය ලබා ගන්නට කියලා. ඉතින් ඒ වගේම මතක් කළ යුතුයි දෙවන ස්ථානය සඳහා රුපියල් 30,000ක මුදලක් සූදානම් කර තිබෙනවා අපගේ ආදරණීය රුපියල් 50,000ක මුදල පිළිගන්වන්නට. ඉතින් ප්‍රථම ස්ථානය ලබාගෙන තිබෙන්නේ කවුරුන් වෙයිද? ඔබ දන්නවා වෙන්නට පුළුවන් ඔබ ආයතනයත් සමග වැඩි වශයෙන් ගනුදෙනු කරා නම් ජයග්‍රහණය කරන්නේ කවුද කියලා. ඉතින් ආරාධනා කරන්න සූදානම් ඇහැලියගොඩ ප්‍රදේශයේ තමන්ගේ කාර්මික ආයතනය පවත්වාගෙන යන ඇහැලියගොඩ ප්‍රදේශයේ අමිල බජාජ් ආයතනයේ ප්‍රධානීතුමන් සහ එම කාර්ය මණ්ඩලය. ඉතින් ආරාධනා කරනවා ඔබට හිමි රුපියල් 50,000ක චෙක් පත මංජුල මෝටර්ස් ආයතනයේ ප්‍රධානීතුමන්ගේ සුරතින් ලබා ගැනීම සඳහා ඉතින් මෙවැනි වැඩසටහන් ඔබ වෙනුවෙන් සූදානම් කර සංවිධානය කර තිබෙන්නේ. මෙම වසරේ එහෙම නැත්නම් මේ 2026 වසරේ අපි තෝරාපත් කරගත්තේ කාර්මික ආයතන තුනක් පමණයි. ඉතින් අපගේ මතු බලාපොරොත්තුවක් තිබෙනවා අනිවාර්යයෙන්ම ලබන වසර එහෙම නැත්නම් 2027 වසරට කාර්මික ආයතන පහක් තෝරා ඔවුන්ට මීට වඩා වැඩි ත්‍යාගයක් ලබා දෙන්නට අපගේ ආදරණීය ආයතන ප්‍රධානී මංජුල මහතා තීරණය කර තිබෙනවා. ඉතින් ලබන වසරට පස් දෙනෙක්ට අවස්ථාව තිබෙනවා. ඉතින් වැඩි වශයෙන් අපගේ අමතර කොටස් මිලදීගෙන ඔබට ජයග්‍රාහකයෙක් වන්න පුළුවන්..